Welcome back to my YouTube channel. ඔන්න යාළුවනේ අදත් මගේ පැළ සේල් එක අරගෙන ආවා. බලමු එහෙනම් අද මොනවද තියෙන පැළ කියලා. මේ අංක 1 230යි ජර්බරා එකක්. මේ මල. මේ අංක 2 130යි පෙටෝනියා. පැළ දෙකක් තියෙනවා, දෙකේම දම් පාට තමයි හැදෙන්නේ. මේ අංක 3 කපුරු. මේකේ මල මෙන්න මේ පාට. ඒක 150යි. මේකත් කපුරු එකක්, මේක අංක 4, ඒක 130යි. ඒකේ මල ඔය පාට හැදෙන්නේ. මේ අංක 5 වින්කා. මේකේ පාට දෙකක් තියෙනවා. පැළ දෙකක් තියෙනවා. එක පැළයක් 130යි. මේ අංක 6. ඒකෙත් පාට දෙකක් පැළ දෙකක් තියෙන්නේ. එක පැළයක් 130යි. මේ සිල්වර් ඩස්ට් අංක 7 එක පැළයක් 130යි. ඒකෙත් පැළ දෙකක් තියෙනවා. මේ අංක 8 ඒකත් 130යි. ඒකෙත් පැළ දෙකක් තියෙනවා. මේ අංක 9 එපීෂියා එකක්. මේකේ රතු පාට මල තමයි පිපෙන්නේ. ඒක 50යි. මේ අංක 10 එක පැළයක් 130යි. මේ අංක 11 ඒකත් පෙටෝනියා එකක්. මේ මල තමයි පිපෙන්නේ. ඒක 150යි. මේ අංක 12 මේක විසිතුරු පැළයක්. ඒක 130යි. මේ අංක 13 ඒක වැලක් යන්නේ 130යි. මේ අංක 14 IV බලන්න ඒකේ දිග ගොඩාක් දිගට තියෙන එකක් 150යි. මේ අංක 15 ඩුබායි රෝස ඒක 60යි. මේ අංක 16 සැන්සවේරියා කුරු සැන්සවේරියා එක 150යි. මේ අංක 17 මේකේ තියෙන පැළ දෙකක්. එක පැළයක් මේ එක පැළයක් 60යි. මේ අංක 18 මේක 60යි. මේක අංක 19 130යි. මේක අංක 20 පැළ දෙකක් තියෙනවා. මේක එක පැළයක් 100යි. මේක 21 ඒකත් 100යි. කෙතිනුඟ එකක් අදත් තියෙනවා. ඒක අංක 22 ඒකත් 100යි. මේක තියෙනවා අංක 23 150යි. මේ අංක 24 මේ පැළ 150යි. මේ අංක 25 ඒක 60යි. මේක අංක 26 මේක 200යි. මේ අංක 27 මෙන්න ලොකු පැලේ 100යි. මේ අංක 28 150යි. මේක 29 ඒකත් 100යි. මේක 30 130යි. ඔයාලට ඕන පැළ තියෙනවා නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා පැළ වෙන් කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අදට ගිහිල්ලා එන්නම්..